right guys අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් මම ඔයගලන්ට කියන්නේ මොකද මගේ පිරිසක් ඉන්නවා ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් ඉගෙන ගන්න සූදානම්ින් ඒගොල්ලන්ට මම මේ මාසේ මැද පටන් ගන්නවා ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් basics to advance right I think ඔයගොල්ලන්ට අවස්ථාවක් තියෙනවා ඒකට සහභාගී වෙන්න කැමති කෙනෙක්ට right මම ඒ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්නම් ඔයගොල්ලන්ට advanced volume profile and order flow mentorship එකට සහභාගී වෙන්න පුළුවන් right මේකෙදි basics and advanced volume analysis part එකක් සම්පූර්ණයෙන්ම සිද්ධ වෙනවා ඒ සඳහා අපි භාවිතා කරන professional tools එකින් එක මම ඔයගොල්ලන්ට basics to advanced කතා කරනවා මේ දේවල් ගැන right basics tools සහ advanced tools මොනවද අපි පාවිච්චි කරන්නේ right ඒ භාවිතා කරන tools ගැන ඔයගොල්ලන්ට A to Z මම පැහැදිලි කිරීම කරනවා ඒ සම්බන්ධයෙන් ඊට අමතරව ඔයගොල්ලන්ට මාකට් එකේ ඇත්තටම මොකක්ද සිද්ධ වෙන්නේ කියන දේ right කොහොමද මාකට් එක මූව් වෙන්නේ කවුද මාකට් එක මූව් කරන්නේ right මොන විදිහකටද මාකට් එක මූව් වෙන්නේ right එතකොට මේ tools ගැන කතා කරද්දී මම ඔයගොල්ලන්ට ඔය සියලුම දේවල් පැහැදිලි කරනවා එකින් එක right ඊට අමතරව වොලියුම් එක ගැන මම කතා කරලා තියෙනවා ඔයගොල්ලන්ට දැන් මේ වෙනකොට බේසික්ස් ප්‍රොෆයිල්ස් ගැන මම කතා කරලා තියෙනවා එතනදී වීඩියෝ 8ක් විතර කරලා තියෙනවා බේසික්ස් ප්‍රොෆයිල්ස් ගැන ප්‍රොෆයිල් එකේ ඇඩ්වාන්ස් පැත්තක් තියෙනවා right confirmations කොහොමද අපි ගන්නෙ බලන්නේ කොහොමද right මොන වගේ confirmations අපිට හම්බ වෙන්නේ කියන දේවල් ගැන right ඊට අමතරව volume profile market profile right VWAP එක ඊටමත් හොඳ tool එකක් එතකොට ඒකෙත් basics to advance මම කතා කරනවා අපි කොහොමද profile එක පාවිච්චි කරන්නේ right අපේ confirmations වලට සහ entries වලට market එක මොකද්ද කරලා තියෙන්නේ අපේ opportunities වලට පාවිච්චි කරන්නේ right මොන වගේ confirmations ද අපිට ගන්න පුළුවන් වෙන්නේ කියන දේවල් ගැන සරලවම basics වල ඉඳන් advance වෙනකම් මම කතා කරනවා ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා right footprint එක ගැන මම වීඩියෝ සීරීස් එකක් පටන් ගත්තා basics කතා කරන්න ඔයගොල්ලන්ට right ඊට අමතරව DOM delta book map එක right මේ දේවල් ඉතාමත් වැදගත් හොඳ confirmations වලට right අතරම market එකේ liquidity කොහෙද තියෙන්නේ කොහොමද move වෙන market එකේ liquidity හැදෙන්නේ market එකේ pending orders කොහෙද තියෙන්නේ right large orders කොහෙද market එකේ තියෙන්නේ right ඉතින් අපිට ගොඩාක් හොඳ opportunities confirmations ideas ගැනීමේ හැකියාවක් තියෙනවා professional trading අපි හරියට ඉගෙන ගත්තොත් ඉතින් ඔයගොල්ලන්ටත් සහභාගී වීමේ හැකියාවක් තියෙනවා professional trading ඉගෙන ගන්න මේකදී අපිට වැදගත් වෙනවා account management එක වගේම trade management එක right ඒක ඉතාමත් වැදගත් right මේ සියලු දේවල් වෙනම නෙමෙයි මම කතා කරන්නේ මේ දේවල් ආරම්භයේ සිට අවසානය දක්වා right මේ දේවලුත් සම්බන්ධ කරගෙනමයි මේක යන්නේ මොකද වෙන වෙනම කතා කරලා වැඩක් නැති දේවල් right දවසක දෙකක තුනක පාඩමක් කරලා වැඩක් නැහැ තේරුම් ගන්න මේවා right එතකොට මේවා අපිත් එක්ක අපි ඉගෙන ගන්න කාල සීමාව තුළ මේවත් එක්කම තමයි අපි ඉගෙන ගන්න ඕනේ එතකොට තමයි අපිට හැදෙන්න පුළුවන් වෙන්නේ මේ දේවල් ඇත්තටම ප්‍රායෝගිකව මේ දේවල් ඇප්ලයි කරගන්න පුළුවන් වෙන්නේ විශේෂයෙන්ම මේ සයිකොලොජි සහ මැනේජ්මන්ට් කියන පැත්ත ඇප්ලයි කරගන්න පුළුවන් වෙන්නේ මේ දේවල් අපි මුලින් ඉඳන්ම මේ දේවල් එක්ක හිටියොත් විතරයි right ඊට අමතරව ඔයගොල්ලන්ට
tape scalp day trading, swing trading, right, high probability trading setups ඕගොල්ලන්ට මේ දේවල් එක්ක එනවා, right. එතකොට මේ කතා කරන professional tools තනි තනියෙන් හෝ tools කීපයක් එකතු කරලා අපිට confirmation හදාගන්නේ කොහොමද කියන එක ගැන, right, මම වෙනම කතා කරනවා. වැදගත්ම දේ තමයි කවුරු හරි සහභාගී වෙන්න කැමැත්තෙන් ඉන්නවා නම් අනිවාර්යෙන් එයා quick money පස්සෙන් යන කෙනෙක් වෙන්න බෑ, right. මොකද මේ trading කියන දේ secret නෑ කොහෙවත්. මම හැමදාම කියනවා වගේ මේවල රහස් නෑ. තියෙන දැනුම තමන් කොච්චර දැනුමෙන් සන්නද්ධද තමන්ට පුළුවන් මේ මාකට් එකට ඒ දැනුම ඇප්ලයි කරලා දෙයක් කරගන්න, right. ඉතින් අනිවාර්යෙන් තමන්ට උනන්දුව උවමනාව කැපකිරීම කරන්න පුළුවන් වෙන්න ඕනේ. මේකට කාල සීමාවක් නැහැ, right. ඔයගොල්ලන්ට මේක හරියටම තේරුම් ගන්නකම්, ඔයගොල්ලෝ හරියට මේ සබ්ජෙක්ට් එක ඉගෙන ගන්නකම්, right, ඔයගොල්ලන්ට අපිත් එක්ක ඉන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ, right. වැදගත්ම වෙන්නේ හැම වෙලාවෙම තමන් ඇක්ටිව් වෙන්න ඕනේ, තමන් සබ්ජෙක්ට් එකට ආස වෙන්න ඕනේ, right. මේකේ කොහෙන්වත් අහුල ගන්න දේවල් නැහැ, right. අහුලගෙන ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් කරන්නත් බෑ, right. හැමදේම තමන් මුල ඉඳන් අග වෙනකන් ඉගෙන ගන්න ඕනේ, right. එතකොට ඒවත් එක්ක තමයි, ඒ දැනුමත් එක්ක තමයි ඔයගලන්ට මේ setups පහදා ගන්න පුළුවන් වෙන්නේ, පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ, right. නැත්තම් අපරාධේ මේ වියදම් කරන මුදල, right. ඉතින් කවුරු හරි කැමැත්තෙන් ඉන්නවා නම් WhatsApp number එකට message එකක් දාන්න, right. ඔයගලන්ට join වෙන්න පුළුවන්, right. ඊට අමතරව ඔයගලන්ට official FXC high confidence model එකට සහභාගී වීමේ හැකියාවක් තියෙනවා, right. මේ හරහත් ඔයගලන්ට professional trading වලට සහභාගී වීමේ හැකියාවක් තියෙනවා, right. කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp කරන්න, right, message එකක් දාන්න. වීඩියෝ සීරීස් එක මම දිගටම කරගෙන යනවා, right. බේසික්ස් මම ඔයගලන්ට channel එක ඇතුලේ කතා කරනවා, right. channel එක subscribe කරලා තියාගන්න, touch එකේ ඉන්න ගොඩාක් වැදගත් වෙන සෑහෙන දේවල් ටිකක් මම ඔයගලන්ට මේකේ කතා කරනවා, right. එහෙනම් ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු. කට්ටියටම good luck. ජය වේවා.